හායි යාළුවනේ, මම අද ආව කැලෑවක් බලන්න. අද දවස නම් අමතක වෙන එකක් නෑ. මට පරණ ගල් ගුහාවක් හම්බුණා. මම දැන් ඒ පැත්තට යන ගමන. මෙතන ටිකක් කළුවර නිසා මම පන්දමක් පත්තු කරා. අපි යමු. මට මෙතන තිබිලා අමුතු සලකුණු වගයක් හම්බුණා. හරිම අමුතුයි. මම හිතන්නේ මේ සලකුණු අවුරුදු සිය ගණනක් පරණයි වගේ. කවුරු හරි මේ පැත්තට එනවා වගේ න. ඒත් මොකටද දන්නේ නෑ. මම ටිකක් මෙතනට වෙලා ඉඳලා බලනවා කවුද එන්නේ කියලා. මට හිතෙන්නේ මේ කැලේ තව කවුරු හරි ඉන්නව. අනේ මෙතන ගෙක එච්චර හොඳ නැති නිසා මං පන්දමත් නිවල එළියට ආවා. කාලෙකට කලින් මෙතන කවුරු හරි ජීවත් වෙලා තියෙනවා ඔබ කලින්. පරම ලී වලින් හදපු ගෙයක්. මෙතනට ආවම නම් අමුතු ගේඩු, පාළු හැඟීමක් තමයි තියෙන්නේ. මට දැනෙනවා හරියට වගේ කවුරු හරි මම දිහා බලන් ඉන්නවා වගේ. වහින්න වගේ. අපි ඉක්මනට යමු. මම දැකපු දේ විශ්වාස කරන්නත් බෑ. හරිම පුදුමයි. ඒ කාලේ මෙතන තිබුණු හැමදේම විනාශ වෙන්න ඇති. ගස් ගා වැල් වගේ හැමදේම. මෙතන දැක්කම නම් මේ අනතුරෙන් කවුරුත් බේරුණ පාටක් නම් නෑ. මේක ගොඩක් කාලයකට කලින් මෙතනට වැටිලා තියෙන්නේ. මං හරිම පුදුමයි. හරිම තිබහයි. මෙතනින් වතුර ටිකක් බීලාම යන්න ඕනේ. මම අදට යනම් එහෙනම්. ආයෙ දවසක වෙන කොහෙදි හරි හම්බෙමු.